ඩේටබේස් මැනෙජ්මන්ට් සිස්ටම් කියන සබ්ජෙට් එකේ කොෂන් සෙටර කොෂන් සෙට් 49 තමයි මේ වීඩියෝකෙන් මං කරන්නේ. එතකොට මේ කොෂන් සෙට් එකත් අපි 44 කොෂන්ගේ පටන් ගත රණවිය ස්කූල් ගැන ස්කූල් එක ඩේටබේස් එක සම්බන්ධව යන සිනාරියෝගේ තමයි යන්නේ. එතකොට මේකෙද අපිට කියල් තියෙන the school enters the data after intelligence software. All school information is included in this software. The principal of the school informed us the software had been removed and reinstalled due to the virus in the computer. Imagine that you are chosen yourself for that. Here you can the database has a backup. You create the backup file, select C partition, use runnable school db. Runnable school db backup as the name of the backup file. Create the required backup query for this. එතකොට මේකෙදි කියන්නේ මේ software එක install කරලා data include information include කරාට පස්සේ virus එකක් නිසා මේ software එක අයින් කරලා ආයෙ දාන්න වෙලා තියෙනවා. ඒ නිසා අපිට database එකේ තියෙන data ටික backup කරගන්න ඕනේ. ඒකට runnable school db කියලා අපිට backup file එකක් හදාගන්න කියලා තියෙනවා. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. එතකොට මේක command එකකින් තමයි අපි කරන්නේ. එතකොට ඉස්සෙල්ලා මේකට අපි command prompt එක මෙන්න මේ විදිහට open කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන ඉස්සෙල්ලාම හදාගන්න ඕනේ mySQL connection එක. right ඉතින් අපි මේ විදිහට කනෙක්ෂන් එක හදාගෙන ඉවරයි. ඊළඟ අපිට තියෙන්නේ අර බෑකප් කරගන්න අදාළ එක අපිට ටයිප් කරගන්න තියෙනවා. ඉතින් මේක තමයි ඒකට අදාළ වෙන මේ අපි ලියාගන්න කමාන්ඩ් එක. එතකොට මේකෙද අපි ඉස්සල්ලාම mySQL ඩම්ප් කියන එක පාච්චි කරගන්න ඕන බැකප් එකක් නිසා. ඊට පස්සේ U කියලා දාලා අපේ යූසනේම් එක සහ P කියලා දාලා අපේ පාස්වර්ඩ් එක කනෙක්ෂන් එකේ. ඊට පස්සේ අපේ ඩේටාබේස් එකේ නේම් එක මේ සිම්බල් එක අපි පාවිච්චි කරන්නේ මේක මේ පැත්තට පාවිච්චි කරන්නේ බැකප් එකක් කරනකොට. ඊට පස්සේ අපේ බැකප් එක වෙන්න ඕන ෆයිල් එකේ පාත් එක සහ ෆයිල් එකේ නේම් එක මේ විදිහට දීලා තියෙනවා. ඊට පස්සේ අපි එන්ටර් කරාම දැන් අපේ බැකප් එක වෙලා තියෙන්නේ. අපි ඒ පාත් එකට ගිහින් බැලුවොත් මෙන්න මේ විදිහට අපිට runnable school db backup කියලා ෆයිල් එක හැදිලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි අපි question set 49 කරගත්තේ. අපි ඉස්සරහ වීඩියෝස් වලදී බලමු ඊටු question එක කොහොමද කරගන්නේ කියලා.